සුබ දවසක්. ඔන්න ඔයාලට අදත් වටිනා කියන රැකියා පුරප්පාඩු රසක් අරන් ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තියෙනවද කියලා. තිබ්බ නැති වුණොත් ඉතින් වෙනද වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ලියලා තියන්න. මොන වගේ රැකියාවක්ද මොන වගේ පළාතක ඉඳන් හොයන්නේ කියලා. එතකොට අපිට ඒ විස්තර ආව ගමන් වීඩියෝ එකකින් අරගෙන එන්න පුළුවන්. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ඉතින් ලයික් එකක් දාන්න. තව කාට හරි බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු මේ විස්තර මොනවද කියලා බලන්න. තැපැල් රියදුරු ශ්‍රී ලංකා තැපැල් දෙපාර්තමේන්තුවට තමයි බඳවගන්නේ. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. මම ෆෝන් නම්බරේ ඔයාලට කියන්නම්. 071 60 60 203. බේකරි බාස්වරු සහ මේස වැඩකරුවන් අවශ්‍යයි. වැටුප් ඩිස්ප්ලේ එකේ තියෙනවා විස්තර තියෙනවා ගොඩක් බලන්න. මම ෆෝන් නම්බර් කියන්නම්. 073 02 91 78 077 44 02 686. දින 15කට වරක් වැටුප් කියලා හෙඩ්ලයින් කරලා තියෙනවා. රාගම හැදල මාර්ගයේ තමයි මේ රැකියා පුරප්පාඩුව තියෙන්නේ. මම ෆෝන් නම්බර් එක ඔයාලට කියන්නම්. 077 95 02 792 075 095 02 73. මේසන් බාස්වරුන් සහ ගෝලයන් අවශ්‍යයි. නාත්තාණ්ඩි ප්‍රදේශයේ තමයි ලොකේෂන් දාලා තියෙන්නේ. 074 15 91 310. බෝතල් නිෂ්පාදනාගාරයකට සේවක සේවිකාවන් අවශ්‍යයි. බලන්න පුහුණු නුපුහුණු දෙපාර්ශ්වයෙන් බඳවා ගන්නවලු. 070 450 33 21. නිෂ්පාදන සහායක හා නිෂ්පාදන ඇසුරුම් සහායක මේ අංශ කිහිපයට බඳව ගන්නවා. 070 621 99 86. ඩිස්ප්ලේ එකේ තව ෆෝන් නම්බර් කීපයක් තියෙනවා බලන්න. සිකියුරිටි ගාඩ් කටාර් වල තියෙන සිකියුරිටි ගාඩ් රැකියාවක් තමයි මේ ළඟට තියෙන්නේ. 074 28 100 දුරකථන අංකය තියෙනවා බලන්න කතා කරලා. මීළඟට සැරසිලි සාප්පුවකට වෙළඳ සේවක සේවිකයින් අවශ්‍යයි. 072 237 97 74 077 752 720 1. ඊශ්‍රායලයේ රැකියා අවස්ථාවක්. කපුරාරු කරන්නන්, ටයිල් අල්ලන්නන්, කාපෙන්ටර් වැඩ දන්න අය, බ්ලොක් ගල් අල්ලන්නන්, සැටලින් බඳින්නන්ට තමයි මේ රැකියා පුරප්පාඩු තියෙන්නේ. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. 072 8යි 222 626 071 300යි 500යි 6. මීළඟට රියදුරු ඇබෑර්තුවක් තමයි තියෙන්නේ. කොළඹ අවටින් විශේෂයි කියලා තියෙනවා. 070 133 88 22. හොටෙල් රැකියා ඇබෑර්තුවක් තියෙන්නේ. Cook, kitchen helper, bell boy, room boy, waiter, cashier. Phone නම්බරේ නම් යාළුවනේ මේකේ දීලා නැහැ. මම අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ෆෝන් නම්බරේ හොයලා ලියලා තියන්නම්. සුපර් මාකට් රැකියා 071 41 333 13 කලුතර ප්‍රදේශයේ තමයි මේක තියෙන්නේ. ඔෆ්සෙට් මැෂින් මයින්ඩර්වරයෙකු අවශ්‍යයි. 073 150 930. තොග පාලන නිලධාරී, සුප්‍රවේදීන්, සුප්‍රවේදී සහායකයින්, සේවා සහායකවරුන් වරියන් මුල්තැන් ගේ පිරිසිදු කරන්නයන්. ඩිස්ප්ලේ එකේ විස්තර ගොඩක් තියෙනවා. කොග්ගල ප්‍රදේශයේ තමයි තියෙන්නේ. 076 278 26 60. ගොඩනැගිලි ඉදිකිරීම් ඇබෑර්තු රත්මලාන ප්‍රදේශයේ තමයි තියෙන්නේ. 070 536 48 17. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න. කලුතර පායාගල පිහිටි අපගේ ආයතනයට සේවකයන් බඳවා ගන්න ලැබේ. 070 57 57 036. කොළඹ වරායේ අධිවේගී මාර්ගයේ ඉදිකිරීම් කටයුතු සඳහා සේවකයන් අවශ්‍ය වෙලා තියෙනවා. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. 071 24 33 543. රත්මලානේ බිස්කට් ආයතනයකට ඇසුරුම් අංශයේ පුරප්පාඩු තියෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයෙන් බඳව ගන්නවා. 070 59 27 81 1. ගාල්ල ප්‍රදේශයේ ගෙදරක වැඩට උයන්න සහ පිරිසිදු කරන්න තමයි මීළඟ රැකියාව තියෙන්නේ. 076 283 76 74. මීළඟට ගල්කිස්ස ප්‍රදේශයේ තමයි රැකියාව තියෙන්නේ. ආරක්ෂක නිලධාරීන් OIC JSO 077 52 62 071.. ඊළඟට ආරක්ෂක ඇබෑර්තුවක් තියෙන්නේ කඩවත පිළියන්දල 077 7 872 524 076 794 53 02. පුහුණු කළමනාකරු පුහුණු විධායක අංශ කිහිපයකට බඳවනවා. වෙන්නපුර ප්‍රදේශයේ තමයි තියෙන්නේ. බලන්න ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා. 075 18 51 705. රියදුරන් වහාම බඳවා ගැනේ කටාන මීගමුව ගාල්ල මාතර අවට කියලා තියෙනවා. 077 366 15 30 070 366 15 30. මේසන් බාස්වරු සහ ගෝලයන් ඉක්මනින් අවශ්‍ය කර තිබේ. 076 65 85 88 6. හොටෙල් රැකියා cook, kitchen helper, bell boy, room boy, waiter, cashier මෙන්න මේ අංශ කිහිපයටම බඳවා ගන්නවා. 074 132 502. මහන මැෂින් ක්‍රියාකරුවන් ඒ ශ්‍රේණියේ මහන මැෂින් ක්‍රියාකරුවන් අවශ්‍යයි. නිෂ්පාදන සහායකයින් තත්ත්ව පාලනකරුවන්. 077 121 85 63. යාල සහ කිරින්ද පිහිටි සංචාරක හෝටලයක් සඳහා ආරක්ෂක නිලධාරීන් 074 25 467..